අයබන පොතේ 2028 තාක්ෂණ වේදය කරන ඔයාටයි මේ ආරාධනය. ඔන්න අපි අලුත් දරුවන්ට තාක්ෂණ වේදය හෙට, ඒ කියන්නේ සෙනසුරාදා උදේ 8ට අපේ තාක්ෂණ වේදී පන්ති ආරම්භ කරනවා සිඩ්නි ආයතනය තුල. ඉතින් අලුතෙන්ම සම්බන්ධ වෙන දරුවෙක් නම් ඔයා හෙට උදෙන්ම අනිවාර්යයෙන්ම එන්න. අපි මුල ඉඳන් පාඩම පටන් ගන්නවා. ඔයාට විශේෂ තෑගි කීපයක්ම අපි ලබා දීමට සූදානම් වෙලා තියෙනවා. ඉතින් අංක එක තමා පුතේ අපි ප්‍රැක්ටිකල් බුක් එක ඔයාට එන අලුතෙන් එන දරුවෙකුට ප්‍රැක්ටිකල් බුක් එකක් හම් වෙනවා. අපි මාසෙකට ප්‍රැක්ටිකල් දෙකක් කරනවා. දැන් මේ ප්‍රැක්ටිකල් ටික සියල්ලම ලියා ගන්න විස්තර කරන පොත තමයි මේ ප්‍රැක්ටිකල් බුක් එක කියන්නේ. ඉතාම වැදගත් පොතක්. ඔයාට හම් වෙනවා හෙට ආවොත් නොමිලේම. ඒ වගේම තමයි ෂෝට් නෝට් බුක් එකක් තියෙනවා ඔයාට. හරි? ෂෝට් නෝට් බුක් එකේ අපි එදිනෙදා කරන පාඩම් ටික තියෙනවනේ පුතේ. ඒ පාඩම් ටික ෂෝට් නෝට් එකක් ගහලා ඔයාට අපි ගෙදර යවන්න. එතකොට හරි ලේසියෙන් ඔයාට පාඩම් මතක තියාගන්න පුළුවන්. ෂෝට් නෝට් බුක් එක ඔයාට හම් වෙනවා හෙට ඉස්සල්ලාම එන දරුවෙක් නම්. ඒ වගේම තමා ලංකාවේ ප්‍රථම වතාවට ඩ්‍රෝවින් බුක් එක ඔයාට උසස් පෙළ විභාගෙට හම්බෙන ඩ්‍රෝවින් කොලේ අඩංගු වෙලා තියෙන ඩ්‍රෝවින් බුක් එකක් ඔයාට අපි නොමිලේ ලබා දෙනවා. ඔයා හෙට ආවොත් ඔන්න ඔයාට චාන්ස් එකක් තියෙනවා පුතේ නොමිලේම ඩ්‍රෝවින් බුක් එක අපිට ඔයාට ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි කරන පාඩම. අපි කරන පාඩම් දෙකක් පුතේ. අංක එක මූලික ගොඩනැගිලි තාක්ෂණ වේදයේ පාඩම. අලුතෙන්ම පටන් ගත්තේ මෙන්න නිබන්ධනයේ තියෙනවා. හෙට එන ඔයාට නොමිලේම අපි මූලික ගොඩනැගිලි තාක්ෂණ වේද නිබන්ධනය ලබා දෙනවා. ඒ වගේම තමා ඩ්‍රෝවින් අඳිනවා වගේම ඩ්‍රෝවින් කරන්න ඩ්‍රෝවින් බුක් එක. ටියුට් එක හම් වෙනවා පුතේ ඔයාට හෙට එන දරුවෝ. ඉතින් මේ වගේ චාන්සස් ගොඩක් තියෙනවා. මේ මං අතේ දාලා තියෙන හෑන්ඩ් බෑන්ඩ් එක එන හැම දරුවෙකුටම ලබා ගන්න පුළුවන්. ටෙක්නොලොජි කරනවා නම් හෙට උදේ සිඩ්නි එකට එන්න උදේ 8 වෙද්දී මම ඉන්නවා ඔයා එනකන් ලංකාවේ හොඳම ඉංජිනේරු පන්ති අරන් එන සිඩ්නි ආයතනය. අයිබෝන්. අයබන පොතේ 2028 තාක්ෂණ වේදය කරන ඔයාටයි මේ ආරාධනය. ඔන්න අපි අලුත් දරුවන්ට තාක්ෂණ වේදය හෙට, ඒ කියන්නේ සෙනසුරාදා උදේ 8ට අපේ තාක්ෂණ වේදී පන්ති ආරම්භ කරනවා සිඩ්නි ආයතනය තුල. ඉතින් අලුතෙන්ම සම්බන්ධ වෙන දරුවෙක් නම් ඔයා හෙට උදෙන්ම අනිවාර්යයෙන්ම එන්න. අපි මුල ඉඳන් පාඩම පටන් ගන්නවා. ඔයාට විශේෂ තෑගි කීපයක්ම අපි ලබා දීමට සූදානම් වෙලා තියෙනවා. ඉතින් අංක එක තමා පුතේ අපි ප්‍රැක්ටිකල් බුක් එක ඔයාට එන අලුතෙන් එන දරුවෙකුට ප්‍රැක්ටිකල් බුක් එකක් හම් වෙනවා. අපි මාසෙකට ප්‍රැක්ටිකල් දෙකක් කරනවා. දැන් මේ ප්‍රැක්ටිකල් ටික සියල්ලම ලියා ගන්න විස්තර කරන පොත තමයි මේ ප්‍රැක්ටිකල් බුක් එක කියන්නේ. ඉතාම වැදගත් පොතක්. ඔයාට හම් වෙනවා හෙට ආවොත් නොමිලේම. ඒ වගේම තමයි ෂෝට් නෝට් බුක් එකක් තියෙනවා ඔයාට. හරි? ෂෝට් නෝට් බුක් එකේ අපි එදිනෙදා කරන පාඩම් ටික තියෙනවනේ පුතේ.